සාදරයෙන් පිළිගන්නවා ක්‍රියේටිව් YouTube channel එකට ඔයාව. අද වීඩියෝ අපි කතා කරමු කොහොමද ලෑන්ඩ්ස්කේප් තියෙන වීඩියෝ එකක් Wondershare Filmora use කරලා සරලවම portrait විදියට create කරගන්න කියලා. ඉතින් මම මේ විදිහට Wondershare Filmora software එක open කරගෙන මට මෙතන portrait විදියට හදාගන්න ඕන වීඩියෝ clip එක මම මෙතන import වලට ගිහිල්ලා import media file වලට ගිහිල්ලා මෙතන මේ වීඩියෝ එක මම මේ විදියට Filmora software එකට import කරගත්තා. ඉතින් මේ import කරගත්තු වීඩියෝ එක මේ විදියට drag and drop කරගත්ත timeline එකට ඉතින් මේ විදිහට timeline එකට drag and drop කරගත්තාන් පස්සේ ඔයාලට මෙතන display එකේ අපේ preview display එකේ පෙන්නනවා මෙතන widescreen එකක තියෙන අපේ වීඩියෝ එක. ඉතින් ඇත්තටම අපිට මේ screen එකේ තියෙන වීඩියෝ එක නෙමෙයි ඕන. අපිට ඕන 9:16ට තියෙන portrait විදියට කෙලින් අතර තියෙන වීඩියෝ එකක් හදාගන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද සරලවම portrait වීඩියෝ එකක් හදාගන්නේ කියලා. එහෙමත් නැත්නම් සරලවම කියනවා නම් phone එකේ කෙලින් අතර තියෙන වීඩියෝ එකක් හදාගන්න කියලා. ඉතින් මුලින්ම මෙතන file කියලා option එකක් තියෙනවා. ඉතින් file කියන option එක උඩ click කරලා මෙතන යටම තියෙනවා project setting කියලා. මෙතන project setting එක උඩ එක click එකක් දෙන්න. ඉතින් එතන project setting වලට ආවට පස්සේ මෙතන aspect ratio එක 10:9 widescreen කියලා පෙන්වනවා. ඉතින් 10:9 widescreen කියන්නේ අපේ දැන් මේ original video එකේ size එක resolution එක 1920 1080 කියලා තමයි පෙන්වන්නේ. frame rate ගානත් 25යි frame rate ගාන original frame rate ගාන. ඉතින් අපිට දැන් ඕන මේ වීඩියෝ එක portrait කරගන්න. ඉතින් මෙතන aspect ratio එක ඉස්සරහා තියෙන drop down list එක උඩ එක click එකක් දෙන්න. ඉතින් මෙතන drop down menu එකේ තියෙනවා යට හරියේ 9:16 portrait කියලා. ඉතින් මේ portrait කියන එක උඩ ඔයා click එකක් දෙන්න. ඉතින් එතකොට ඔයාලට මෙතන පුළුවන් resolution එක වෙනස් වෙලා තියෙනවා බලා ගන්න 1080 1920 කියලා. ඉතින් කලින් තිබුණ 1920 1080 කියලා. ඉතින් දැන් තියෙන resolution එක 1080 1920 කියන එක resolution එක. frame rate ගානත් ඒ frame rate ගානම තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන OK button එක press කරගන්න. ඉතින් OK button එක press කරගත්තාන් පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති අපේ wide screen එකේ තිබිච්ච වීඩියෝ එක අපේ මෙතන screen එකේ wide screen එක නැතුව portrait වෙලා තියෙනවා. ඉතින් portrait වෙලා තිබුණත් මෙතන අපේ වීඩියෝ එකට උඩින් සහ යටින් කළු පාට කොටු දෙකක් පෙන්වනවා. ඉතින් ඇත්තටම අපිට මේ කළු පාට කොටු දෙකත් අයින් කරගන්න ඕන. ඉතින් ඒකට මම කරන්නේ මෙතන තියෙනවා crop icon එක. ඉතින් මේ crop icon එක උඩ ඔයා click එකක් දෙන්න. ඉතින් crop icon එක උඩ click එකක් දුන්නාම මෙතන crop වල මෙතන තියෙනවා i ratio කියලා. ඉතින් ratio එක විදියට මෙතන තියෙන්නේ 10:9 කියන. ඒ කියන්නේ wide screen එක. ඒ කියන්නේ අපේ original video එකේ ratio එක. ඉතින් මේ ratio එකත් අපි වෙනස් කරගන්න ඕන 9:16 කියන portrait ratio එකට. ඉතින් මෙතන 9:16 කියලා තියෙන. ඉතින් මේ 9:16 උඩ එක click එකක් දෙන්න. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ කොළ පාට කොටුවක් අපේ වීඩියෝ එක උඩ පෙන්නනවා. ඉතින් මේ කොළ පාට කොටුවෙන් තමයි අපේ වීඩියෝ එකේ ඇත්තටම මේකේ preview වෙන කොටස පෙන්වන්නේ. ඉතින් ඔයාගේ මොකක් හරි main object එකක් තියෙනවා නම් ඒ object එක මැදට වෙන්න තියලා මේ විදියට ඔයාට OK button එක press කරගන්න පුළුවන්. ඉතින් එතකොට අපේ වීඩියෝ එක preview වෙන්නේ මේ කොළ පාට ඇතුලේ තියෙන වීඩියෝ කොටස විතරයි. ඉතින් මම මේ විදියට object එක මැදට වෙන්න තියලා මෙතන OK button එක press කරගන්නවා. ඉතින් එතකොට ඔයාලට දැක ගන්න පුළුවන් අපේ අර කලින් තිබිච්ච කළු පාට කොටු දෙක අයින් වෙලා මුළු screen එකට මුළු display එකටම මෙතන අපේ වීඩියෝ එක place වෙලා තියෙනවා. ඉතින් දැන් අපි මේ වීඩියෝ එක portrait විදියට හදලා ඉවරයි. ඉතින් මම මේ වීඩියෝ එක ලස්සන වෙන්නත් එක්ක title වලට ගිහිල්ලා මම මේ වීඩියෝ එකට title එකක් add කරගන්නවා. ඉතින් මම මෙතන search කරගන්නවා default title කියලා. ඉතින් මේ default title එක මම මේ විදියට timeline එක drag and drop කරගන්නවා. ඉතින් මේ වීඩියට මම මේ default title එක වීඩියෝ එකේ duration එකටම තියාගෙන ඉතින් මම මේ default title එක උඩ setting වලට යන්න click කරනවා. double click කරාම ඔයාලට මෙතන setting වලට එන්න පුළුවන්. ඉතින් මම මෙතන type කරගන්නවා traveler කියලා. ඉතින් මෙතන ඔයාලට front එක change කරගන්න පුළුවන්. ඉතින් ඔයා මෙතන type කරගන්න word එකයි front එකයි ඔයාගේ හිතන විදියට ඒක ඔයා කැමති විදියකට ඔයාලට change කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන front එක විදියට Jasper typeface කියන front එක තමයි මෙතන use කරන්නේ. ඉතින් මේ front එකක් change කරගෙන මම මෙතන front එකේ size එක විදියට 100ක් දෙනවා. ඉතින් 100ක් දුන්නාන් පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් අපේ front එක මැදට තමයි align වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට front එක උඩ click කරලා මේ විදියට ඔයාගේ front එක ඔයාලට ඕන තැනකින් position කරගන්න. ඉතින් මම මේ විදියට වීඩියෝ එකේ යටිම position කරගන්නවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙතන OK button එක press කරගන්න. ඉතින් ඊළඟට කරන්නේ මම මේ වීඩියෝ එක ලස්සන වෙන්නත් එක්ක පොඩි background music එකක් මේ වීඩියෝ එකට add කරගන්නවා. ඉතින් මම මේ විදියට ගිහිල්ලා import කරගන්නවා background music එක. ඉතින් මේ background music එකත් මම මේ විදියට drag and drop කරගන්නවා timeline එකට. ඉතින් මේ විදියට timeline එකට drag and drop කරගෙන මට මේකේ
සවුන්ඩ් එකේ වැඩි කෑල්ල මේ විදිහට මම මෙතන කට් එකක් දාගන්න. ඉතින් මේ කට් එක දාගෙන ඔයාලට පුළුවන් සවුන්ඩ් එකේ වැඩි කෑල්ලයි අයින් කරගන්න. ඉතින් මම මේ විදිහට වීඩියෝ එකේ ඩියුරේෂන් එකටම අපේ ටෙක්ස්ට් එකයි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකයි ඔක්කොම ඩියුරේෂන් එක හරි ඩියුරේෂන් එකට හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට මම ප්‍රිවිව් එකක් පෙන්නන්නම් මේකේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ලෑන්ඩ්ස්කේප් වීඩියෝ එක අපි පෝර්ට්‍රේට් විදිහට ක්‍රියේට් කරගෙන තියෙන්නේ. ඉතින් මම මේ විදිහට අපේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක අන්තිමෙන් මේ විදිහට ෆේඩ් ඩවුන් කරගන්නවා. එතකොට අපේ වීඩියෝ එක තවත් ලස්සන වෙනවා. ඉතින් මේ විදිහට මම ෆේඩ් ඩවුන් කරගන්නවා අපේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක. ඉතින් මේ අපි දැන් ක්‍රියේට් කරගත්තු වීඩියෝ එක මම වෙනම වීඩියෝ එකක් විදිහට මේ ටියුටෝරියල් එකෙන් පස්සේ අප්ලෝඩ් කරනවා ෂෝට් වීඩියෝ එකක් විදිහට. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ෂෝට් වීඩියෝ එක. අපි දැන් ක්‍රියේට් කරගත්තු ෂෝට් වීඩියෝ එක කොහොමද ප්‍රිවිව් වෙන්නේ කියලා. ඉතින් මම දැන් ලෑන්ඩ්ස්කේප් තියච්ච වීඩියෝ එක මේ විදිහට පෝර්ට්‍රේට් වීඩියෝ එකක් විදිහට හදාගෙන ඉවරයි. ඉතින් මම මෙතනින් ඊළඟට කරන්නේ අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න එක. ඉතින් මම මෙතන එක්ස්පෝර්ට් වලට ගිහිල්ලා මේ විදිහට කැමති නමක් දාලා අපේ වීඩියෝ එක අපේ ලෑන්ඩ්ස්කේප් තියච්ච වීඩියෝ එක පෝර්ට්‍රේට් විදිහට එක්ස්පෝර්ට් කරගන්නවා. ඉතින් දැන් ඔයාලට හැකියාව තියෙනවා ලෑන්ඩ්ස්කේප් වීඩියෝ එකක් පෝර්ට්‍රේට් විදිහට හදාගෙන ඔයාගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. අපි දැන් බලමු අපි ක්‍රියේට් කරගත්තු පෝර්ට්‍රේට් වීඩියෝ එකේ ප්‍රිවිව් එක.